නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්ධස්ස. යක්කේශ්වර බන්ධන කුට මහා සෛල බින්නං කීර්තීශ්වර ජගදීශ්වර භාෂණ ප්‍රවීණං මන්ත්‍රීශ්වර මන්ත්‍ර යන්ත්‍ර තන්ත්‍ර භාරධාරං දේවත භණ්ඩාර දේව ආසන ප්‍රවිෂ්ඨං කල්ලාර පුෂ්පේච දන්තානකාය පద్මා මුඛා ගන්ධ සුවන්න කාය හේමාලතා ධාරණ හස්තකාය බණ්ඩාර දේවේන්ද්‍ර නමෝ නමාය. මාලා සුවර්ණ දේහන්දරාය ඕදාත නීලන්දර සාටකාය භානුකුලාකාශ චන්ද්‍රාය මාන බණ්ඩාර දේවේන්ද්‍ර නමෝ නමාය. සාධු සාධු සාධු. සපිරි සිරිපුරදර තෙදරිව් කැලුම් මනහර විහිදි ලක නිරතර පසිදු දැඩි මුණ්ඩ සුරිඳු ගරුතර සුර රජුගෙන් වරන් ලැබ තද යකුන් විසසුන් දැඩි මුඬ දෙවි තෙදින් දමනය කර බලපෑවේ නොලසින් මුළු ලොවට අගපත් රිව් සඳට තෙද බලවත් තෙද යසස පැහැපත් පසිඳු දැඩි මුඬ වදින් අගපත් රිවිකිරණ සේ තෙදින් පෙන්නා ලොවට යසසින් සතරැක නිසි ලෙසින් වඳිමි ඔබේ සිරිපාද බැතියෙන්. කපට පළමු කුල් වන අවතාරේ සතට අභය දෙන නාරායන අවතාරේ ලකට පසිඳු දස වෙස් අවතාරේ යකුට කියමි පරසිඳු දැඩි මුඬ අවතාරේ වරන් ඇතුව ලක්දිව 5000ට නරන් රකින ලොව සත මතු 5000ට සුරන් නිසුරු සැම දෙවියන් රැස් කොට එරන්දති බිසවගේ කුස පිළිසිඳ එම විට ධීර බලැති ලොව පරසිඳු යකු හට කාර බැඳපු එබිසෝ ලද සරණය සිහි කොට වාර ගණන් කල්පසු වුණු බියවට නෑර පූර්ණක නම් ලත් යකුට දා කොට. වැස මව් ගැබ සැප සේ වැඩ වුණා. දස මස පස වුණි බිසවට ලකුණු පෙනෙන්නා. රැසමිනි කලඹක් සේ දිලිසෙන්නා. අසවිය තුනි දැඩි මුඬ සුර කුමරු උපන්නා. පායා එන සඳ සේම වතින් වත ඡායා මෙන් එළිය වැටුණි ලක්දිව නොව සැක. ආයාවෙන් ලොව සව් සත නිති රැක. මායාවති රට කදිරා සුරිඳුට බෑ දැක. ඝන රන් රුව මෙනි නෙතට පෙනෙන්නේ. පොපරන් නලලත අඬ සඳ දිලෙන්නේ. ඝන රන් නිල්වර ලද ගවසන්නේ. විපරම් කර දස දිගු නිල් දෙනෙත් රුවින්නේ.. සවනත කිනිහිරි මල් පෙතිරේකා ලවනත බදුවද මුඛ තුල කොද පතිරේකා දෞරද ගජ කුඩු භුජවැල් රේඛා උදර පිටද බඳ ඝන රන් රේඛා සැටිය මුනිදු බුදු බව තුන් ලොවට ජය මඟුල් කැටිව මුනිදු එන වසවතු මරුගේ යුද අවුල් දුටිය මඟුල් සක්වල දෙවි මකා ගිය අවුල් යටිය මුනිදු වෙත දැඩි මුඬ වැඳපු සිරිපතුල් ආරාධනා කර මුනිදුට දුන්නු වාර ගණන් එන මරසෙන් බින්දු නෑර එදස පා රමිතා බලෙන්නේ ධීර තෙදෙදි මුණ්ඩ දැඩිය දුතිය නම උතුම්. ඈත කපට බුදු වෙන්නට විවරණ අරගෙන දෝත් මුදුන් දී දැඩි මුඬ වැඳ අවසරගෙන වාත මේඝ එන ගිනි ජල් සැරේ නවතමින භූත යකුන් දුරු කර ලොව සතරක විගසින දස දිග ආලෝක වඩන යදා යුදේගෙන බැසමෙර ගිරි කුවෙර පුරෙන් එලි බැස සිටගෙන රැසගිනි ජල් සිරිහස්තෙන් යකුන්ට බැට දෙන වෙසමුණි රජුගෙන් විවරණ දැඩි මුඬ හට දුන. ගුණෙයි බුද්ධ ශාසන 5000 රැකි සියල් මැනවි යකුන්නට බැට දෙන මුද්දර වේවැල්. මැනවි භූතයන් පොඩි කර පෙළහැර කර ලොල් සෙනෙවි රත්න අධිකාරම් යකුන්ට ගිනි ජල්. ගාම්භීර ආඩම්බර ගමන් වඩින කල රන්ගිර මෙර පෑවූ මෙන් යකුන්ට පෑ බල. බිම්බර සැදි ගිනි කඩවර දෑලේ මුර කර බණ්ඩාර දෙවතා අතකින් ගින්දර වේවැල. නගන භූත පේන සිංහ කන්නඩියක් රාගනාද ගොපලු පිල්ලි ගිනි ජල් යංකු. මේඝ ලවුඩි එගිනි බ්‍රාඩි මලවර යංකු. බාග දෙවොල් වට කුමාර මංගර යංකු. යන්ට ඇරපු සැරේ දෙවියෝ නොසිටවල් නිරා. ගණ්ඩ අඩිය නොගෙන සකුණු සබේ මනහැරා. දෙන්ඩ සැරය එරන් දුන්න කවති දැතිවරා. මුණ්ඩ දැඩිය නම දුන්නේ මුනිදු ලොවුතුරා. සුද්ධ ලෙසට වෙසමුණි රජුගෙන් අවසරගෙන සුද්ධ ලෙසට නීල වරණ වේවැල අරගෙන. සුන්ද ලෙසින් අලුත් නුවර ගල කම්පාගෙන ඇද්ද මෙහෙම තේජස බල දැඩි මුඬ මිස වෙන. ගොල්ල සමග භූත යකුන් පිරිවර ගන්නේ රැල්ල කමනි නිල් මුණ්ඩාසන බැඳ ගන්නේ. අල්ල කියා යකුන්ට රන් බොන්දිය ගන්නේ. නල්ල මේ දැඩි මුඬ දෙවි මට වරන් ලැබෙන්නේ. නිබඳ දෙරණ ගුගුරන සෙන හඬින්නේ. හිමද සයුරේ රැළ හඬ දෙන ලෙසිනේ. ජයද විකුම් බල පෙන්වන ලෙසිනේ. ඔබද සුරිඳු දැඩි මුඬ දෙව් සරණේ. වටපිට සිටි සුරසෙන් ජය ගත්තේ. සිට ඔබ මිස තිලොවට වෙන නැත්තේ. අටවිසියක් සෙන් ලැබූ කැමැත්තේ. පට බැඳි දැඩි මුඬ නමක් පැවැත්තේ. සලුත් දරන මිනි ඔටුනු දරන්නේ. ගලුත් බැඳපු අවිසෝලු දරන්නේ. මලුත් සුවඳ දස අත වී දෙන්නේ. අලුත් නුවර දැඩි මුඬ සුරි දුන්නේ. සැදී නොයෙක් විසිතුරු මල් වත්තේ රිදී කසුන් දිව මිවනෙහි ගත්තේ. නොදී ඉන්ඩ තද යකුන්ට සත්තේ. මේ දීපෙට දැඩි මුඬ අණ ඇත්තේ. ආවඩා ආයු බොහෝ වේවා, ආවඩා ආයු බොහෝ වේවා, කළ සෙත් මුදුන් වේවා, මෙකල යාගෙන් සෙතක් වේවා. සාදු සාදු සාදු. තෙද වරම් පස්වහන් 10කට දිව්‍ය ඥාන වරම් ලැබූ සී ලංකාද්වීපය සිසාරා කීර්ති ධාරා පතුරුවා ඇර තේජෝ බල වික්‍රමයෙන් දස දිගත කම්පිත කළ උතුම් වූ අලුත් නුවර දේවතා බණ්ඩාර නම් නාමෝපලක්ෂිත ශ්‍රීමත් දැඩි මුණ්ඩ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ඔබ දේවතාවන් වහන්සේ අසුර යුද්ධයෙන් ජයගෙන ජයසක් විභ ජය ඝෝෂා පවත්වා එඩියෙන් බලයෙන් තෙදින් විකුමෙන් බිඳ කුදු නොඅඩුව අලුත් නුවර හිමි දේව මාලිගාවේ වැඩ වාසය කරන්නා ඔබ වහන්සේට දෝත් මුදුනේ තබා නමස්කාර පූර්වකව වැඳ වැටී යටහත්ව කියා සිටින මේ කන්නලව් ඔබ දෙවි හාමුදුරුවන් වහන්සේ දිව්‍ය කරුණාවට ගෙනවලා වදාරා මේ අසරණ ශ්‍රී පාත්‍රයන් ඔබ වහන්සේගේ පාද මූලයට පැමිණ වැඳ වැටී ඔප්පු කර කියා සිටින ඉල්ලා සිටින සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කරවා දී වැඩ වදාරන සේක්වා. තවද ඔබ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ මහා බල පරාක්‍රමයෙන් සුසැදී විජය ධජ ලෙලවා වූ මහා බල සම්පන්න වූ රාවණ රජ පෙළපතින් පැවතෙන්නා වූ පූර්ණක නම් යක්ෂ සේනාධිපතින්ට දාව එරන්දති නම් නාග මානවිකාවත් කුස පිළිසිඳ ඉපද දෙවුන්දරට වැඩමවා දැවූ සෝනින් දකුළුවෙන් කුමරුට පණ දී ලෝක සත්වයා සිය තේජානුභාවයෙන් මවිත කරවා එතැනින් උග්ගල් අලුත් නුවරට වැඩ උක්කේනක් දැක ගල් වෙන්ට වරන් දී උග්ගල් අලුත් නුවරේ ප්‍රසිද්ධ කරවා වඩුග දේශයෙන් වඩුග යක්ෂයින්ද ගෞඩි දේශයෙන් ගෞඩි යක්ෂයින්ද මල්ල දේශයෙන් මල්ල යක්ෂයින්ද ජාවක දේශයෙන් ජාවක යක්ෂයින්ද ගෙන්වා කන්නඩි දේශයෙන් කන්නඩි යක්ෂයින්ද කාවේරි දේශයෙන් කාවේරි යක්ෂයින්ද බංගලි දේශයෙන් බංගලි යක්ෂයින්ද කවුඩි දේශයෙන් කවුඩි යක්ෂයින්ද අසුර සැනින් ගෙන්වා වාවේ රැණින් කළ ගල කප්පුවා උඩමළුවේ පල්ලෙ මළුව උඩ වීදිය පල්ලේ වීදිය දික් වීදිය කොට වීදිය යන නම් තබ්බවා සැටයාලක් අස්වද්දවා මේ ශ්‍රී ලංකාද්වීපය යකුන් යක්ෂණයින්ට සෙනවිරත්න අධිකාරම් නමකින් ප්‍රසිද්ධව අලුත් නුවර මුරුදැන් මංගල්‍යයක් දිවස් කරුණාකර වැඩ සිටින්නා වූ මහා තෙදෑති මහා බල ඇති අලුත් නුවර දේවතා බණ්ඩාර දේව ස්වාමින් වහන්සේට කියා ඔප්පු කර සිටින මේ කන්නලව්ව දිවස් කරුණාවට ගෙන වදාරා මේ ආතුර ශ්‍රී පාත්‍රයන්ගේ සකල විද අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කරන්නට වරන් ලබා දෙන සේක්වා. තවද තද තෙදින් කිතු රැසින් බැගු බැරමුගෙන් රණ බලයෙන් සද්දනින් රැක දෙමින් දසත් අත බැට දෙමින් මේ ශ්‍රී ලංකා දීපය සම්බුද්ධ ශාසනයත් 500ක් කල් වසරක් සුරක්ෂිත කරන පිණිස අපතිලෝක බුදුරජාණන් වහන්සේගෙන් වරන් ලැබ මෙරටට පැමිණ දෙවුන්දරට ගොඩ බැස සෝමා දේවිය දවා පුලුස්සාපු මහා සෝනෙන් සෝන් නළුවෙන් දඹුලු කුමාරයාට ප්‍රාණ බිම සකල ලෝ සතුන් මවිත කරවා එතනින් නික්ම උග්ගල් අලුත් නුවරට පැමිණ තෙද බල පෙන්වූ දැඩි මුණ්ඩ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ඔබ වහන්සේ දනන් මන නුවන් නැන පිනවමින් සඳුන් වන අධිපතිව සඳුන් කුමාර නාමයෙන් ප්‍රසිද්ධව මැණික් බණ්ඩාර කීර්ති බණ්ඩාර ඌවේ බණ්ඩාර ඇම්බැක්කේ දේවතා බණ්ඩාර යන නාමයන්ගෙන් ප්‍රකටව නවගමුවට කොස්ගමට සබරගමුවට උන්නස්ගිරියට උදුගිඳට අරග්ගත්තා සත්‍යවාදී සැබෑවී නම් දෙවියනි ඔබ වහන්සේට.. කියා සිටින මේ කන්නලව්ව දිව කනට ඇසී දිව නෙතට පෙනී මෙම ආතුරයෙන් කියා සිටින්නා වූද සිතා සිටින්නා වූද පතා සිටින්නා වූද සකල ආශ්චර්ය ඔබ වහන්සේගේ මහිමයෙන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද කුරිරුතර සතුරු මුළු ඉතිරි නොකොට ප්‍රතාප දෙදින් යකුන්ගේ පිටේ පණුවන් ලවා වැඩගත් අප දෙවි හාමුදුරුවනේ, ඔබ දෙවියන් වහන්සේ එක් කලක අස්තිවානාරූಢව කිරුළගම කන්දට වැඩම කොට කිරුළගම කන්ද දෙපොළු කොට සතුරු බලමුළු වනසා දමා ජය දද නැංවූ ආනුභාවයෙන්ද ඇම්බැක්කේ මහා දේවලට අධිපතිව පෙරහැර ලබා ඇම්බැක්කේ දේවතා බණ්ඩාර නාමයෙන් වැඩ වාසය කරන්නා වූ සිද්ධ දැඩි මුණ්ඩ දේව ස්වාමී දරුවාණන් වහන්සේ මෙවැනි මේ ආතුරයන්ගේ වෙතින් දෝත් මුදුනේ තබා වැඳ දෙපා වැඳ නමද කියා සිටින මේ කන්නලව්ව දිවස් කරුණාවට ගෙන බලා වදාරා මොවුන්ට පැමිණියා වූ සකල අරිෂ්ඨ දෝෂ අන්ධකාර විනාඩියෙන් විනාඩියට පැයෙන් පැයට මොහොතින් මොහොත එක සා දුරුවන් කර දී සුභ සෙත් සාන්තියක් සලසා වදාරා පිනට පිහිට වන්නට පින් ගන්නට ඔබ කීර්ති 55,000කට ආයු බොහෝ වේවා, ආයු බොහෝ වේවා, ආයු බොහෝ වේවා..